ආදරේ විසක් නම් විසනසන්න ඕනේ විසෙමලු මලට මිනතු වගේ කෙලු හදවට යද්දි මට මතක් වෙන්නේ එක්කමලු රූපේ දැක ගම මට මත් එක ගැස්මලු Mr. Vidu heaven bro heaven අපි ඉන්නේ සුරලෝකෙ මෙහෙ ආවේ මැරිලා ඉනා යනවා බලන් තිබ්බන් ආපු පාර හැරිලා ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදින මොකටද සාරියක තිබ්බේ බඩ ඇරිලා තෝංගල පතු වෙන්න ඕන් දැම්ම මාළුවන්ට පාන් දැම්ම වගේ ඇවිත් කාල යන්න එන්නේ පහල යන්න ඇවිත් කට වාල යන්න අපි යව්වේ මොරා නිසා පදිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලමට සතියන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිරුලාලා සෙට් වෙන්නේ සිංගාල කොළඹට හේතු නැඩෝ සනා වගේ පමා වෙන්න දැසනෝ පෙනුනත් අපි ගැව්වේ මුටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිටගෙන ඉන්නේ පුතා මම ජොනා වගේ කොනා නිසා ජන නිසා තාල දැම්මේ මගේ අතකුරින් එලිසම මාන දැම්මේ බෝලා ගලෝ ගන්න කලිසම කාල කන්නේ වගේ හිත තිබෙ මැලිකම වාව ගන්න බැරි යාළුවෝන්ගේ කැක්කම මම රැප දුන්නේ මල්ලි මට තාලි විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උසා ඉන්දියට අපේ උන්න බලන් ඉන්නේ hina වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නේදියට ස්වර්ගම් පාන් තම්බි போய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடதாரும் தம்பி என்ன பிரச்சனை யாருக்கும் இல்ல நடுவில்ல தனி நத்தி காணத்து அம்பர் இல்ல போருவேன கொத்தி கரக்கில்ல වෙනන වෙන්නේ උඹට මැදගිල්ල නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත කෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්තාරුළු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත ඉරුපලියට පාත්තු නැ කඳු ඉතින් මොකද වෙන්නේ සුදු බලපන් බෙදගිල්ලට දාලා නෑනේ මුදු ආසනා නෙවෙයි මං විදු මං කපල දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳුවේ අපේ පැත්තටත් උනානේ ක්ලාස් එනික රැප් විභාගේ පාස් වෙනික සිංහල මම ආස නිසා කිසි දවසක මිස්සුන්නේ නෑ ක්ලාස් යනක බලපන් මගේ පාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ ඒකයි මං දාර්ශනික කඩන්නේ වාර්ෂනික කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික රට එක දෙන්න ඕනේ කොපියක් උපාන්දිලක මේක ෆන්ටි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාම්මැනික මොනයකෙක් අපි කටින් තම මල්ලි මෙල්ල කරේ යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ල බල කරේ තමන්ට වගේ නැත්තම් ගෑණි ගන්නවා නම් කාලි වරම ඉලු ගලක් මැද්දෙන් උසන් දුවපන් කොල්ල සරම ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට අපි ගැලපෙන්නේ නැලු සමරුන්ගේ කලාවට මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට එනදූර් ස්වර්ගම් පාන් තම්බි போய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடதாரும் தம்பி என்ன பிரச்சனை யாருக்கும் இல்ல நடுவில்ல தனி நத்தி காணத்து அம்பர் இல்ல போருவேன கொத்தி கரக்கில்ல வெனன வெண்ணே உம்மட்ட மெதகில்ல What's up? ලබ්බේ තොයිලේ පොල් මුද්දා උද්දනේ පොඩ්ඩයි කියගෙන කුඩ්ඩා මුන්දන්න මගෙන බදන් කන පුරුද්දගේ උන්නතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න දුලි සුන්න කරන සුන්න චුට්ටා කුදි උත් කපොති පුත්තා උදේලා තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උල්ලු බුත්තා මන්දෙන ඇත්ත බදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරයි වගේ පැණි මගේ සින්දු විචාරේ කරන්න කලින් සැනි පොත්තරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතාවලින් පෙන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට බගේ උඹට ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතට බොකයි ටෝකයි මම උඹට දෙන්නේ එක ටෝකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා උඹ දන්න ස්මෝක මම වැළුවා පසුද්දා උඹ මව වුස්සා පසුතැවේ පසුද්දාම උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි උඹේ වද නැයිලා මොන ගෑණි කියා වේලි මගේ වද නැයිලා උඹේ ගෑණි තිනා වේවි පිස්සුද හොත්තොම තත්තර එන්න කවුද කලේ උත්සා මං උන තියෙන උඹව දැඟින තනින් උරට උස්සා අතන මෙතන විවේචනය කරන උඹන පුන්සා මං කුඩ ලෝකේ බටේ දුවන්න පුළුවන් උඹ තුස්සා මං කුඩා ඉපදෙති තුප්පා දැඟින්නේ වගේ සුද්දා උම්මට කියන්නේ කුඩා පටන් ගත්ත යුද්ධ සෙල්ලම කරන සුද්ද ලක්ෂ ගණන් හම්බ කරන කුඩා අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර
ලංකාව හොල්ලපු කුඩ්ඩා උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා වදනයි දැම්මේ සැන්නි දැන දුන්දා දැක්කම් පේන කොක්කි යන කෝක කමින් කුක්කා ඔක තමයි මට ගන්න ඔනුනේ උලුප්පා ඔම තමයි අනිතුන්ව දාන්නේ මං පුලුස්සා මිනිස්සු තමයි මව දීපේ උඩින් උස්සා උන්ට දෝදු නෑ උන්දන්න කවුද සුදුස්සා උඹේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ උඹ වදන් වැඩෙකෙත් ගති ගුණ පුස්සක්නේ උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා එක වචනයක් වත් කතා කරලා නෑ කොම ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක් එම උඹ මගේ ගැන කියවන්නේ කොහමද මේ යාළුව ගැන තුඹ බොරු කිව්වේ ඔහොමද උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද ස්මෝකට ට්‍රැක් තමයි බයිපෝලා ගන්නම ආස ඒකමයි හුකෝලා උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි උට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි අපි ගේම ගාන අපි හොයනවා සල්ලි තොපි වගේ ඉන්නේ හුත්ත ගෙදරට ගල්වි උපුදු ඇයි කැරි පුරුදු උඹ මුදු සුමුදු පැටියෙක් මට පුතුවු උඹ වදන් හොතයි හැබැයි කන්ද වගේ සුදුලුන් අකුසට සුපිරි ගොදුර කොර කුකුළු ගෙවන්න නෑ නෑ කාඩවත් මට වාරිකව ස්වයංක්‍රීය සල්ලි එනවා ගිනුම් වලට මාසිකව හුත්ත මම රැප ලංකාවේ මිල අධිකම ගෑනුන්ගේ යැපෙන්න කීම උඹේ මොල්ලේ මදිකම උඹේ තියෙන කත කැලි මට කර කෝලා එව්වත් ඒවා අපිට යවෙන अंधकारema ගෙවෙ කාලෙද ඉතින් දැවෙයිමා තමකාරෙමා ඉතින් ආලෙද පස්සේ තබමා මයන්න ගෞරු නැති ලෝකේ ඇවිදා මම හතිදා මම වෙලාදෝ නැත සතුට දිවි කතරේ කොතන හෝ එසේ ගෙවෙද ජීවිතේ උදව් කරා මං කාටද කෙසේ හලන්නේ මේ විතේ එපා වෙලා මං අත තියෙන මට මම විතරයිනේ හැංගෙන්නේ තාමත් අන්ධකාරෙමා කව සම්බන්ධ කරගත්තේ නෑ ළඟ හිටිය අය වෙනස් වෙදී මම පාඩුවේ ගැඹුනේ යාළුවෙක් නැත ළඟ රංග පාල යන්න ගියා ගානට ඔලු අත ගාලබන් ඉසකුරු ජීවිතේ හැමිට වෙනං ඇත්ම ප්‍රශ්න තිබ්බත් අඩියට මම පාගා කාගේවත් ළඟ දැන් කලෙන්න කම්පාත්මන් ළඟ හිටිය අය ගියා හිත පාරා මනුස්සකම දැන් තියාගන්න රස්නෙට විසඳු ලැබෙන්නේ නිසකව ප්‍රශ්නෙට දිනක ඔබද මමද මේ පොළවට පස් වෙලා යයිඩෝ අන්ධකාරෙමා ගෙවෙ කාලෙද හිතින් දැවෙයිමා තාමත් පාරෙමා ඉතින් ආලෙද පස්සේ තබමා මයන්න ගෞරු නැති ලෝකේ ඇවිදා මම හතිදා මම වෙලාදෝ නැත සතුට දිවි කතරේ කොතන හෝ එක තැනක අගය අඩුන ආයම පැමිණ සතුට තිබෙන තැනක විදවා ජීවිතේ සැරට කලකිරිලා නම් අවසානයේ නිහඬව විද දරාගනින් බ්‍රෝ දරාගනින් වෙනස් වෙන මිනිස්සු එක පාරක් ඉන්නසුවා ගණන් ගන්න එපා කවදා විසයි හොඳ මුණ පෙන්නන් කරයි නොහොම්බින්න දේවල් වැඩි පාරක් ළඟ හිටි යාළුවෝ දැන් කෝ මල කරගෙන යදිම පාරේ විසටමයි ඇදුනේ තාලේ පිට ආව ප්‍රශ්න දැමට මහඳ ගාවම ගෙවෙන්නේ තාලේ එක ආවාත් මම විශ්වාස කළා දැන් කාවා දුන පාවා මව කාලා ඔලු පාගා තව පිසෙක් කලේ පොන් මරක් ඒ කාලේ උන්න සිද්ධි අද දියේ මම ඇඳේ රූප බිත්ති වල මගේ බිත්ති බලන්න කවුරුත් එද්දී දොර වව්වා මම දෝ අන්ධකාරෙමා ගෙවෙ කාලෙද හිතින් දැවෙයිමා තාමත් පාරෙමා ඉතින් ආලෙද පස්සේ තබමා මයන්න ගෞරු නැති ලෝකේ ඇවිදා මම හතිදා මම වෙලාදෝ නැත සතුට දිවි කතරේ කොතන හෝ